අපි තව සුළු මොහොතකින් මේ උළෙල ආරම්භ කරන්න බලාපොරොත්තු වෙමින් සිටින්නේ. අයබෝවන් සුබෝදෑසනක්. Good morning. Good morning Asara. Good morning, Sunil. අද සුවිශේෂී දිනයක්. ඒ සුවිශේෂී බව ඇතිවන්නේ සෞඛ්‍ය sannivedanaya සඳහා නව මෙවලම් කට්ටයක් ලබා දීම නිසා විතරක් නොවේ. QR කෝඩ් එකක් හඳුන්වා දීම නිසා පමණක් නොවේ. මේ මොහොත උදා කරගන්නට මුල්‍ය හා තාක්ෂණික සහාය සැපයූ එක්සත් ජාතීන්ගේ ජනගහන අරමුදල UNFPA මෙන්ම ලෝක සෞඛ්‍ය සංවිධානය එක්සත් ජාතීන්ගේ ළමා අරමුදල යන ජාත්‍යන්තර ආයතන සමග එක්ව අප අද තබන්නේ සුවසේවාවේ sannivedana ඉතිහාසයේ දැවැන්ත පියවරක්. සෞඛ්‍ය ලේකම්තුමන්ගේ සම්ප්‍රාප්තිය අපි බලාපොරොත්තු වෙනවා. ඒ අතරතුරේදී සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජනරාල් වරුන් පිරවරාගෙන අතිරේක ලේකම්තුමිය පැමිණ සිටිනවා. වෛද්‍ය ලක්ෂ්මී සෝමතුංග මැතිණිය. ඒ වගේම පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ සහ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂවරුන් ප්‍රමුඛ කාර්ය මණ්ඩලයත් විශේෂයෙන්ම මගේ ආදරණීය හිතවත් මාධ්‍යවේදීන් හරහා මෙය රටට කියන්නත් අපි බලාපොරොත්තු වෙනවා. මෙය මහජන එක් රැස්වීමක් නොවේ. අපේ නිලධාරීන් සහ මාධ්‍යවේදීන් පමණයි අපි කැඳවා තිබෙන්නේ. ප්‍රිය මිතුරුනි, වත්මන් අර්බුද මැද වඩාත් ජනප්‍රිය වූ සමාජ මාධ්‍යයේ ඩිජිටල් අවකාශයේ විභවය නිර්මාණශීලීව සෞඛ්‍ය sannivedana වෙනුවෙන් යොදා ගන්නා ජනතාවාදී සුබ මොහොතයි මේ. අද ජනතාවගේ දවස අප්‍රේල් මාසේ පහු කරලා මැයි ජූනි ජූලි ඇවිත් අගෝස්තු මාසේ 9 වෙනිදා. අද ජනතාවගේ දවස. එහෙව් සුබ දිනේ නැන පහන් දල්වා මේ සභා ගැබ ආලෝක කරන්නට ඔබට ඇරයුම් කරන්නට කලින් මා කැමතියි යසාර ඔබට ඇරයුම් කරන්න. Thank you, Sunit. Good morning, everyone. I warmly welcome you all on this special day in the history of health communication in Sri Lanka to launch communication materials on areas such as maternal health, sexual and reproductive health, adolescent and youth health, and men's health. With the leadership of the Secretary of the Ministry of Health, the officials of the Health Promotion Bureau, and the Family Health Bureau, and together with the support of the United Nations Population Fund, the World Health Organization, and UNICEF, we are pleased to launch these material that would support the general public, the staff, and the entire health sector, especially by ensuring that people have access to information even at a time of crisis. අපි දැන් ආරාධනා කරමු නැන පහන් දල්වන්නට. ප්‍රඥාවේ ප්‍රදීපය පොල්තෙල් පහන දල්වන මොහොත. To commence today's proceedings, we would like to invite the following dignitaries to light the oil lamp. I would like to invite the Secretary of Health, Mr. Chandragupta, the country representative of the United Nations Population Fund, Mr. Kunle Adeni, Additional Secretary of Health, Dr. Lakshmi Somatunga, Director General of Health Services, Dr. Asela Gunawardana, Director General of Health Services, Dr. Susi Pereira, Director Family Health Bureau, Dr. Chitramali De Silva, Director Health Promotion Bureau, Dr. Ranjit Batuwantudava, Dr. Asanti Balapitiya, Dr. Gamini Samaravikrama, Dr. Jeevaranga Gunasekara, AO Anoja Hevage, MOH Homagama, youth and 2 youth members. මේ අතරතුර අපි I would also like to invite Ms. Madhusha Dissanayaka to light the oil lamp. ඔබට මතක් කරන්න කැමති සජීව විකාශයක්සේ ලොව පුරා මෙය අපේ සමාජ මාධ්‍ය ජාල හරහා විශේෂයෙන් YouTube හරහා සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය ප්‍රචලිත කරනවා. ස්තුතියි අපේ ශ්‍රව්‍ය දර්ශකයෙකුට. අපි කියන්නේ අසාර අපේ මෙය සජීව විකාශයක් විදිහට ලොව පුරා YouTube හරහා ගෙන යනවා. Today's proceedings is
broadcasted live on YouTube, and anyone from around the world can watch today's proceedings live. මේ ලැබී තිබෙන්නේ ඒ සුබ මොහොතයි අද අගෝස්තු මාසේ මේ සියල්ල කරන අතරතුරේදී අපි දකිනවා පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ විශේෂඥ වෛද්‍යවරුන් රැසක් පැමිණ තිබෙනවා. ඒ වගේම සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ විශේෂඥ වෛද්‍යවරුන් ඇතුළු සියලු කාර්ය මණ්ඩල මේ හා සමග එක් වෙනවා. මාධ්‍යවේදී මිතුරුනි අපි මේ දැන් අපි ඔබට ආරාධනා කරනවා ඔබ අතරිනුත් කෙනෙක් අපේ මාධ්‍යවේදියෙකුට ආරාධනා කරනවා පොල්තෙල් පහන් දල්වන්න. අපි මේ සියල්ල කළත් මාධ්‍ය හරහා එය ප්‍රචලිත වුණේ නැතිනම් ඒ ජනතාවට යන්නේ නැහැ. මෑත කාලේ යසාරා ඩිජිටල් අවකාශය Facebook සහ Twitter ඒ වගේම YouTube අපට අතිශයින් වැදගත් වුණා සෞඛ්‍ය sannivedanayට පමණක් නොවේ සියලු ආකාරයේ sannivedana කටයුතු වලට. අපි මාධ්‍යවේදී මිතුරෙකුට ආරාධනා කරමු. ෂාන් පොතෙල් පහන් පත් කරන්නේ අපි සමග අද ලංකාවේ සියලුම ප්‍රධාන මාධ්‍ය නාලිකා එකතු වෙනවා රූපවාහිනී විශේෂයෙන් ජාතික රූපවාහිනිය, ITN, ස්වර්ණවාහිනී, හිරු, සිරස, දෙරණ සහ 24 නාලිකාව තවත් මාධ්‍ය නාලිකා රැසක් තිබෙනවා. අපි ඔබ ඉතාම ගෞරවයෙන් මේ මොහොතට මතක් කරන්නේ ඔබ නිසා තමයි මේ පණිවිඩය මේ අර්බුදකාරී මොහොතේ ජනතාවට වඩාත් පහසුවෙන් ළඟා කරන්නට හැකි වෙන්නේ. They are very important partners for this project. Yes, sir? Thank you very much. ප්‍රිය මිතුරුනි, වෛද්‍යවරුන් කීවහම අපට මතකයට එන්නේ බෙහෙත් දෙන, බෙහෙත් කරන සහ රෝග වළක්වන අය විදිහට. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අපේ වෛද්‍යවරුන් ඊටත් ටිකක් වෙනස්. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ වෛද්‍යවරුන් දෙදෙනෙකු ගැනයි මා කියන්නට යන්නේ. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ලේකකාධිකාරී වෛද්‍ය ජීවරංග ගුණසේකර, වෛද්‍ය ගාමිණී සමරවික්‍රම යන දෙදෙනාගේ සිත්තුල උපන් නිර්මාණශීලී සිතුවිලි ඔවුන් විසින් ලියා අධ්‍යයුරු කොට, ඒ කියන්නේ ඩිරෙක්ට් කරලා, අධ්‍යක්ෂණය කරලා කලා නිර්මාණ බවට පත්වීමේදී එහි මුල බීජය පටන් ගත් දවසේ සිට ඒ වර්ධනය කරන්නට දායක වුණේ අපේ අධ්‍යක්ෂවරුන්. වර්තමානයේදී සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂවරයා විදිහට කටයුතු කරන එතුමා සියලු විට ඉතා ළඟින් කටයුතු කළ නිසායි මෙය යථාර්ථයක් බවට පත්වන්නේ. මේ අපේ අංශ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය අසන්ති බලපිටිය මැතිණිය ඇතුළු කණ්ඩායමට අවශ්‍ය මඟ පෙන්වීම ලබා දෙමින් මේ කලා නිර්මාණ බිහි කරන්නට මහා ශක්තියක් වුණු සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය රංජිත් බටුවන්තුඩාව මැතිතුමනි, මේ කතාවේ මුල සිට කියන්නටත් පැමිණි හැම දෙනා පිළිගන්නටත් ඔබට ආරාධනා කරනවා. I would like to now invite Dr. Ranjit Batuwantudava, Director, Health Promotion Bureau, to make the opening remarks. සෞඛ්‍ය අමාත්‍යාංශයේ මහජන සෞඛ්‍ය පිළිබඳ Additional Secretary Lakshmi Somatunga මහත්මිය, UNFPA Country Representative Mr. Kunle Adani, all the other members and representatives from UNFPA, Dr. Susi Pereira, DDG PHS 2, Dr. Chitramali De Silva, Director Family Health Bureau, and all the other directors, specialists, doctors, friends, our media friends, everybody gathered here today. I would like to wish you a very good morning and welcome all of you to Health Promotion Bureau for this very special occasion. අපි පහුගිය අවුරුදු 3 ඇතුළේම ජීවත් වෙන්නේ ටිකක් කරදරකාරී පරිසරයක. දැන් ටිකෙන් ටික අපි ඒ පරිසරයෙන් මිදෙමින් සාමාන්‍ය ජීවිතයට අනුගත වෙන්නට උත්සාහ කරන කාල සීමාව. අපගේ මානසික සෞඛ්‍ය ඉතාමත්ම වැදගත් ලෙස මේ වෙලාවේදී අපි සලකනවා සහ
සාමාන්‍ය ජීවිත රටාවට වෙනස් වෙන්නට උත්සාහ කරනවා. Last few years our communication has changed dramatically, especially social media has to play a major role in our lives. So it's timely that health promotion bureaus last 1 year activities amply supported by UNFPA to be launched. This is a very good platform by the timing and by the need. And this communication package specially targeted at health workers to train them so that they will take the message to the community. So we have to be very careful having it in our minds. Most of the material which will be presented today are targeted as trainers of trainers in the health sector. Of course, most of them are applicable to general public also with a little bit of guidance. And these videos have been produced over a span of 1 year with the technical inputs, with all the relevant technical units of the Ministry of Health, especially Family Health Bureau and Health Promotion Bureau. And they are covering 4 major areas. And we are very happy to introduce that men's health is one of the topics we are addressing. And one of the very important topics to be for the future, subfertility, is being addressed. I believe all of us will have to work a little bit on this, because what we hear is our birth cohort is going down rather than going up. So it's a good timing that we are talking on subfertility as well. And so another important factor all the planning group decided was to issue these videos by a mode of QR code, and we believe with the time a lot of interest in the country, and QR code is doing very good acceptance, having a very good acceptance, and this good timing. And I believe all parties involved here should be proud that we have brought the QR code to the health system as well. So let me welcome you to Health Promotion Bureau and for this function, and expecting this will be a successful and good start to take these messages to the community. Thank you very much. Thank you, sir. ප්‍රීමතුරනි, සමහර දේවල් මා කියන්නේ මෙතන සිට ඔබ පමණක් නොවේ. නිවසේ සිට හෝ Tamanගේ iPhone එකෙන්, Tamanගේ දුරකථනයෙන් නැත්නම් පරිගණකයෙන් බලා ඉන්න ඔබටත් එක්ක. ලියන්නට ඇති මල්ල ඔබ බලන්නට දැන් අවස්ථාව. අද එළි දකින නිර්මාණ පෙරහැර රූපමය සටහනකින් විමසා බලන්නට හොඳ වෙලාව. සතුට පවුල ගැන අපි කතා කරමු. පවුලේ සතුට රැඳී ඇත්තේ එහි සියලු දෙනාගේ සතුට රැකෙන්නේ නම් පමණක් නොවේද? කාන්තා සෞඛ්‍යයේද අපට එතරම් හුරු පුරුදු නැති පිරිමි අපේ සෞඛ්‍යයේද අද අපි කතා කරනවා. මේ කතාමාලාවේ සටහන් වෙන්නේ නව තාක්ෂණය හා එක්ව අපේ හැඟීම් සමගම වූ අතිශය වැදගත් තාක්ෂණික කාරණා. නව තාක්ෂණය හමුවේ අසරණ නොවන්නට මෙන්ම විභාග බය නිසා හැකිලී නොයනුවස් අවසි දැනුමද ඩොක්ටර් ජීවරංග සහ ඩොක්ටර් ගාමිණී මේ සටහන් තුළ හරියට මුහු කොට තිබෙනවා. එසේම ගැප් ගැනීමේදී ඉන් පෙර හා පසුව පිළිවෙත් මෙන්ම ගැබ් නොගන්නට හේතු වන මදසරු භාවය ගැනත් අපි කතා කරනවා. එසේම බීමේ ආදීනව ගැනත් නොබී සිටීමට අවශ්‍ය ජීවන නිපුණතා ගැනත් තවත් නිපුණතා ගැනත් අපි කතා කරනවා. මීට පෙර සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අප විසින් දියත් කළ වීඩියෝ මාලාවට අලුතින් එකතු නවක වීඩියෝ පට සමාජිකාවන් අද උණුවේ එලි දක්වනු ඇති. මේ සියල්ල එක්කොට අනගී රූප පෙරහරක් ඔස්සේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ලේකකාධිකාරී වෛද්‍ය ජීවරංග ගුණසේකර, වෛද්‍ය ගාමිණී සමරවික්‍රම යන අපේ මිතුරන්ගේ ප්‍රතිභාව දැන් අපි කෙටියෙන් බලමු. පිටපත අධ්‍යක්ෂණය සහ තාක්ෂණික වදන් වලට ඔබේ ඔවුන්ගේ දක්ෂතාව ගැන පූර්විකාවක් වන් කෙටි සටහනක් සාරාංශගත කරන්නට තව තප්පර කිහිපයක් තිබෙනවා. Today, we are launching videos on maternal health, sexual and reproductive health, youth and men's health.
These videos wouldn't have been possible without the hard work and the creative direction of Dr. Jeevaranga Gunasekara, Dr. Gamini Samaravikrama, Dr. Asanti Balapitiya, and the leadership of Dr. Ranjit Batuantudava. Please direct your attention to the screen for a short trailer of the video series titled Happy Family that will be launched today. ෆෝන් වල එල්ලිලාම ඉන්න ඕන නම් මොකටද අපි ට්‍රිප් එකක් ආවේ? අයියෝ මම මේ Facebook friends ලගේ post එකට like දදා හිටියේ. Facebook එකේ friends ලා 5000ක් හිටියට ඔයත් එක්ක ට්‍රිප් එකක් යන්න පුළුවන් යාළුවෝ කී දෙනෙක් ඉන්නවද ඔයාට? මම නම් පට්ට ගේම් එක ප්ලේ කර කර ඉන්නේ. ඉන්ටර්නෙට් එකේ පට්ට ගේම් තියෙන්නේ තනියම ඉන්නකොට කරන්න දෙයක් නැති හින්දා කරන්න. යාළුවෝ සෙට් එකක් මැදට වෙලා තනියම ගේම් ගහන්නේ කීයේ පන්ති වැඩක් කියලා දවා හිතන්න. ඕගොල්ලෝ තනියම කරපු දේවල් අපි එකතු වෙලා ෆෝන් පැත්තකට දාලා අපිම කරමු. ගේම් කරමු, chat කරමු, සින්දු කියමු, කතා කියමු. දැන් ඔයා සෝදානම්ද කසාදෙට? මම විතරක් කොහොමද තනියෙන් ලෑස්ති වෙන්නේ? මේ නෑ මං කිව්වේ දැන් අපි එක වහලක් යට එකට ඉන්නකොට දැන් ඔයාට මගේ අවුල් පේන්න ගනිත් ගන්න. අපි බැඳ කියලා අපේ වෙනස්කම් නෑනේ. පුළුවන් දේවල් ටික ගලපගමු. අපි එකිනෙකාට දැනෙන්න ආදරය කරමු. අපි දෙන්නයි කලින් ජීවිතවල ගැන දේවල් අපි දෙන්න එකිනෙකට කියලානේ තියෙන්නේ. අතීත සිහිනයක් පමණයි සැබෑ සුවයක් නෑ කියලා හිතලා අපි විශ්වාසයෙන් අනාගතයට යමු. සඳුනි කිව්වා MOH ඔෆිස් එකේ අලුත බැඳපු කපල් දැනුවත් කරන වැඩමුළු තියෙනවා කියලා. අපි දෙන්නටම යන්නත් පුළුවන්. අම්මෝ බබා. ඉඳ ගන්න වෙලාවක් හදා ගන්න පුළුවන් නිසා. බලාගෙන ගියාම මේ කසාද කියන්නේ මහා ලොකු කජ්ජක් නෙමෙයි නේද? අපි ඔය කියන දේවල් වලට එකඟ නොවුනා නම් එහෙම වුණා නම් ප්‍රශ්න ගහක් වගේ පැලවෙලා සරුවට වැඩිමු. ගෙදර වවන මල් පැලේ ඉඳන් සෙක්ස් වෙනකම් ඕනෑම දෙයක් කතා කරගන්න පුළුවන් ජෝඩුවක් වුණා නම් ඔය කිසි ප්‍රශ්නයක් නැහැ නේ. ලිංගික ගැටලු වැඩි හරියක් විසඳ ගන්න පුළුවන් ඇදේදි නෙවෙයි. කතාවේ. මම ඔයාව අපේ ක්ලිනික් එකට රෙජිස්ටර් කරා. ඔයා මතක ඇතුව දිගටම ෆෝලික් පෙත්ත ගන්න. හොඳේ? මෙන්සස් හැදෙන එක කැලෙන්ඩර් එක ලියලා ලකුණු කරගන්න. එතකොට ඔයාට පුළුවන් නේ මෙන්සස් හැදෙන්න පරක්කු වෙනවද නැද්ද කියලා ඔයාටම තීරණය කරගන්න. මේ අපේ ડોක්ටර් හරි හොඳයි නේද? ගොඩක් උපදෙස් ලැබුණා. ඔයා හතරවටේටම නිවුස් එක දුන්නා නේද? හතරවටේටම කියන්නේ ඉතින් අම්මලටයි අක්කලටයි මල්ලිලටයි ඔය ළඟම යාළුවෝ හතර පහ දෙනෙක් තිබුණා. ඔය මදයි. අපි දෙන්න අවබෝධයෙන් ඉන්න නිසා ගන්න ඕන තීරණ ගැන වෙන අයට අත ගන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. අපිට එන්න ඉන්න පැටියගේ නිරෝගීකමටයි බුද්ධි වර්ධනයටයි කරන්න තියෙන හැම දෙයක්ම අපේ සැසිවලදී කියලා දීලා තියෙනවා. දැන් සැසියේදී කියපු ඔක්කොම ආට මතකද? අනිවාර්යයෙන්. ඔක්කොම දේවල් මගේ මෙමරිය සේව් කරලා තියාගෙන ඉන්නේ. ඔයා වෙනුවෙනුයි අපි පැටිය වෙනුවෙන්. මේ ඔයාට මතකද මම ડોක්ටර්ගෙන් අහගත්ත මටම ගැලපෙන එක්සර්සයිස් ටික. ඒව නම් ඉතින් ඔය ඉන්ටර්නෙට් එකේ තියෙනවා. ඉන්ටර්නෙට් එකේ තියෙන පල්හැල විශ්වාස කරන්න එපා කියලා ඔයාම නෑ කියන්නේ.
වුණත් වැඩක් නෑ. එයක් පිරෙන්නේ දරුවෙක්ගේ හිනාවේ. මේ දරුවෝ නැති ප්‍රශ්නය නිසා අප දෙන්න අතර දැන් ගොඩක් ගැටුම් ඇති වෙනවා. කමල්ගේ අම්මා මට නිතරම ඇනුම් පද කියනවා. මචං ඔබට මතකයිද අපිටත් ඔය වගේ ප්‍රශ්නයක් තිබ්බා. හැබැයි ඉතින් අපි නම් පරක්කු කරන්නකෝ ડોක්ටර් කෙනෙක් හම්බෙලා මූලික පරීක්ෂණ ටික කරා. දෙන්නවම චෙක් කළා. ළමයි හම්බෙන්නේ පරක්කු වෙන්නේ ගෑනු කෙනෙක් දෙගොල්ලගම ගැටලු බලපාන. ડોක්ටර් හොයාගත්තා සරලම පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා. දරුවෙක් ලැබෙන්න ඕනේ කොයි කාලෙදිද? ඒක තීරණය කරන්න ඕනේ දෙදෙනාම එකතු වෙලා. ඒකේ දෙදෙනාගේ ජීවිත පිළිබඳව ගන්නා වැදගත් තීරණයක්. මේ විදිහට දරුවන් ඕනේ කියලා හිතපු දෙදෙනෙක් සතියකට දෙතුන් වතාවක් ලිංගික සංසර්ගයේ යෙදුණත් අවුරුද්දක් යනතුරුත් දරු පිළිසඳ ගැනීමක් සිදුුනේ නැතිනම් එය අපි මදසරු භාවය කියලා හඳුන්වනවා. පර්යේෂණ වලින් හොයාගෙන තියෙනවා මදසරු භාවය ඇතිවෙන හේතු වලින් තුනෙන් එකක් කාන්තාවන්ගේ හේතු නිසා, තවත් තුනෙන් එකක් පිරිමින්ගේ හේතු නිසා, ඉතිරි තුනෙන් එක හඳුනා නොගත් හේතු නිසා සිදුවෙනවා කියලා. මෙන්න තාත් වෙනකොට මෙයා දඟලන්න පටන් ගන්නවා. එහෙමද? බලමු. අපි ඉතින් දුවගේ අඩුපාඩුමනේ දැක්කේ. ඒකෙල්ල ඉඳන්ම හොඳයි. මගේ පුතා වගේ පිරිමි අයගේ අඩුපාඩු නිසා දරුවෝ පිළිසිඳ ගන්නේ නැති වෙනවා කියලා. කොහොමද මේ බොසා උදේ ආව විතරක් දැක්කේ? වලකටම ආවෙලෙන් ටොයිලට් එක අසරින් ගන්න. සර් යනවා පේනවා සර් එනවා පේනවා සර් ආපහු යනවා පේනවා. සර් ඉන්නේ මේ දවස්වල ලොකු ප්‍රශ්නයක්. සර් එක්ක වෙන මොනවා හරි කතා කරන ගම ෂේප් එකේ අහලා බැලුවා නම් හරි මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒකට ඉතින් සුදුසුම කෙනා ඔයා තමයි. මුත්‍රාශය ගබඩාවන මුත්‍රා පිටතට ගෙනියන්නේ මුත්‍රා මාර්ගය හරහා. පිරිමින්ගේ මේ මාර්ගය ගැහැණුන්ට වඩා දිගයි. පිරිමින්ගේ මුත්‍රා මාර්ගය වටා පුරස්ත ග්‍රන්ථිය කියලා ග්‍රන්ථියක් පිහිටලා තියෙනවා. සෑම පිරිමි කෙනෙකුගේම වයසත් සමග පිරිමි හෝමෝනවල ක්‍රියාකාරීත්වය නිසා මේ පුරස්ත ග්‍රන්ථිය ටික ටික ලොකු වෙන්න පටන් ගන්නවා. නමුත් සමහර අයගේ මෙය ඉතා ශීඝ්‍රයෙන් සිදු වෙනවා. මේ විශාල වීම නිසා මුත්‍රාශයේ සිට පිටතට එන මුත්‍රා මාර්ගය යම් පෙරපීමකට ලක් වෙනවා. බා මේ ඔසා අපි කියලා ડોක්ටර් මීටර් එකේ දවස් නම් දැන් පුටුවෙන් හෙල්ලෙන්නේවත් නැහැ. ඕවා ඉතින් අපි ලංකා අපරිත් තමයි. පාරමී මොකද ඔය දරුවෝ කෑ ගහන්නේ? පොඩි ළමයි සතුටින් කෑ ගහන එකත් ඔයාට වදයක්ද? ඔයා මැරෙනව නම් තනියම මැරෙන්න. මාව මරන්න නැතුව. පාරට අර ගොනාවාගේ බයික් එක දාපු බයිසිකල් කාරයට බයින්න. ඔබ වැඩට ආවේ නැත්තේ? මොකක් හරි අප්සෙට් එකක් වුණා? බුසා ඊයේ දෙකේ පො මචං. ගෙදරත් එකයි ඔෆිස් එකත් එකයි. මුන් ඔක්කොම මගේ ඔළුව කන්නේ. මේ ඔක්කොම හරියන්න ටිකක් බොන්න ඕනේ. උඹත් වරේ යන්න. ඔබ ඔය කරන දෙයින් ඔය ප්‍රශ්නේ විසඳුමක් ලැබෙන්නේ නැහැ. මාත් මුලින් මේක ලෙඩක් කියලා හිතුවේ නැහැ. මනෝවෛද්‍යවරයෙක් ගාවට ගියාට පස්සේ තමයි තේරුනේ. පිරිමින්ගෙන් සමාජය අපේක්ෂා කරන්නේ දැඩි ශක්තිමත් චරිතයක්. මානසික ගැටලුවකින් පෙළුණත් පිරිමි අය තමා පෞරුෂයෙන් හීන දුර්වල කෙනෙක් යයි සිතයි කියා ඒවා පිටතට පෙන්වන්න කැමති වෙන්නේ නැහැ. ඒ නිසා පිරිමි කෙනෙකුගේ මානසික ගැටලුවකදී එය පිටතට පෙන්눔 වෙන්නේ යම් තරමකට වෙනස් විදිහකට. වෙනදාට වඩා කලබල ගතිය, තරහ යාම, ගැටුම් ඇති කර ගැනීම,
අනාගතය පිළිබඳව බලාපොරොත්තු නැතිවීම, නොරුස්සන ගතිය, මත්ද්‍රව්‍ය මත්පැන්වලට යොමුවීම, මානසික රෝග නිසා පිරිමින්ගේ පෙන්නුම් කරන මෙවැනි මානසික රෝග ලක්ෂණ සමාජයේ අපි වැරදි විදිහට තේරුම් ගන්න පෙළඹෙනවා. තාත්තා දැන් ලොක්කෙක්නේ. ඒකයි කලින්ම ගෙදර එන්නේ. අපි හැමෝම මග බලාගෙන හිටියේ. අදත් මෙහෙමද? මේ කවදි වෙන ප්‍රශ්නයක්ද මන්ද? මෙයා මට දැන් ඉස්සර වගේ කැමති නෑ. වෙන කාත් එක්ක හරි සම්බන්ධයක් තියෙනවද මන්ද? මට මෙච්චර දෙයක් වෙලත් මෙයාට ගානක් වන්න නැතුව ඉන්නවා. ගෑණියෙක් සතුටු කරන්න බැරි නම් පිරිමියෙක් ඇති වැඩේ මොකක්ද? ඔයාද මේ වැඩේ කරන්නේ නැද්ද? අත්තදානේ කොච්චර දෙයක්ද? කොහෙද යන්නේ ඩොක්ටර්? අපි දෙන්න ලබන සතියේම යන්නම් එහෙනම්. නිල් චිත්‍රපටවල විවිධ දෘශ්‍ය උපක්‍රම භාවිතා කර පෙන්වන අතාත්වික ලෛංගික ක්‍රියාවලියන් නිසා මෙම අනවබෝධය තීව්‍ර වෙනවා. වැඩිහිටි අයගේ නම් දියවැඩියාව, අධිරුධිර පීඩනය, රුධිර සංසරණයේ ගැටලු සහ ස්නායු ආබාධ වැනි රෝගී තත්ත්ව මේ ගැටලු වලට හේතු වෙනවා. මත්පැන් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවීමත් ලිංගික අප්‍රාණිකත්වය ගෙන එනවා. පුරුෂයන්ගේ මෙවැනි ලිංගික ගැටලු ඇතිවීම අවම කර ගැනීමට අපගේ ජීවන රටාව වෙනස් කරගත යුතුයි. සමබල ආහාර වේලක් ලබා ගැනීම, ශරීරයේ තරබාරු නම් බර අඩු කර ගැනීම සහ නිති ව්‍යායාමයේ යෙදීම මේ අතර ප්‍රධාන තැනක් ගන්නවා. දැන් වෛද්‍ය විද්‍යාව දියුණුයි. මේ ගැටලු බොහෝමයකට සාර්ථක ප්‍රතිකාර ක්‍රම දැන් තියෙනවා. ඔයා දැන් ලස්සනයි. අපට අවශ්‍යයි හොඳ අත්පලසන්නාදයක්. අත්පලසන්නාදය නිදහසේ මේ වැඩ කටයුතු කරගෙන යන්නට ශක්තිය දුන්, බලය දුන්, මඟ පෙන්වූ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය රංජිත් බටුවන්තුඩාව මැතිතුමනි, ඔබටත් ඒ අංශයේ සොඳුරු මෙහෙවන්නේ වූ විශේෂඥ වෛද්‍ය අසාන්ති බලපිටිය මැතිනිය, ඔබටත් ඇතුළු සියලු ඒකකයේ නිලධාරීන්ට කාර්ය මණ්ඩලයට. Yes, sir. That's very fantastic event. සමහර දේවල් ඔබ ඇත්තටම කතා කරන්න අපිත් කතා නොකළ ලැජ්ජා හිතෙන දේවල් දැන් අපි ලෝකයටම කියනවා බය නැතුව. හොඳයි. කාලය පියාඹාගෙන යන නිසා මා මීළඟට ආරාධනා කරනවා ශ්‍රී ලාංකීය මව්වරුන්ගේ සහ ශ්‍රී ලාංකීය දරුවන්ගේ අයිතිකාරියට. එය හැම වෙලාවෙම අරගල කරන්නේ නවවිදා විතරක් නෙමෙයි හැමදාමත් අම්මලා සහ දරුවන් වෙනුවෙන්. ඉහළම වගකීම, ඉහළම කැපවීම දරමින් ප්‍රජනක සෞඛ්‍ය පිළිබඳ සහ චර්යාත්මක sannivedanය BCC යන සියලු තැන්හි සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය සමග ඉතා ළඟින් වැඩ කරන ඇයට අපි ආරාධනා කරමු. මේ ව්‍යාපෘතියේත් මහා ශක්තිය වූ සෞඛ්‍ය අමාත්‍යාංශයේ පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ අධ්‍යක්ෂිකා විශේෂඥ වෛද්‍ය චිත්‍රමාලී ද සිල්වා මැතිණියට අපි ආරාධනා කරනවා ඇගේ සුබ පැතුම් පිරිනමන්න. I would like to invite Dr. Chitramali De Silva, Director Family Health Bureau, to speak a few words.
අයුබෝවන් very good morning to all of you. මම හිතන්නේ මම විශේෂයෙන්ම ස්තුතිවක් කරන්න අවශ්‍යයි මේ අවස්ථාවේදී සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයට අද දිනේ මෙම අපේ කමියුනිකේෂන් සංනිවේදන කටයුතු වැඩි දියුණු කිරීම සඳහා අපි එළි දක්වන මේ වීඩියෝ පට සහ අනිකුත් සියලුම දේවල් නිෂ්පාදනය කිරීම සම්බන්ධයෙන්. So I would like to warmly thank the Director, Health Promotion Bureau and the team for their energetic contribution for development of all these communication materials today. So the Director, Health Promotion Bureau, our Additional Secretary, Public Health Services, Dr. Lakshmi Somatunga, the Deputy Director General, Public Health Services, Mr. Kunle, the country representative UNFPA, and all the distinguished audience at this occasion. So thank you very much for coming and I think gracing this occasion on behalf of the Ministry of Health. And also I would like to thank the UNFPA and the Health Promotion Bureau for taking this initiative a success. So අපි දන්නවා කාන්තාවක් සහ පවුල තමයි අපේ සමාජයේ ඉන්න කුඩාම ඒකකය. මේ සමාජයේ පවුල කියන කුඩාම ඒකකයට අපි නිවැරදි දැනුම ලබා දුන්නොත් අපේ සමාජයම යහපත් වෙනවා. ඉතින් මේ සමාජයම යහපත් කරන්නට ලොකු උදව්වක් මෙම sannivedana මාධ්‍ය තුලින් කරන්න පුළුවන්. ඉතින් අපි දන්නවා මේ අපිට තාක්ෂණික දැනුම අපේ සෞඛ්‍ය කාර්ය මණ්ඩලය හරහා අපි ලබා දීම කටයුතු කරන විශේෂයෙන්ම පෞල් සෞඛ්‍ය කාර්යාංශය සඳහා ලොකු වගකීමක් ගෙන කටයුතු කරනවා. කාන්තා සෞඛ්‍ය, මාතෘ ළමා සෞඛ්‍ය, ඒ වගේම ප්‍රජනන සෞඛ්‍ය, යෞවන සෞඛ්‍ය මේ සමාජය තුල මේ සෞඛ්‍ය ප්‍රවර්ධනය කරන ලොකු තැටක් ගන්නවා. අපි කරන්නේ තාක්ෂණික දැනුම සහ අවශ්‍ය උපදේශන කටයුතු කිරීමෙන්. නමුත් අපිට සමාජය තුලට ගෙනියන්න ප්‍රජාව තුලට මේවා ගෙනියන්න තියෙන හැකියාව සහ සම්පත් සීමිතයි. ඉතින් ඒ අපි බලාපොරොත්තු වෙන්නේ මේ වගේ කමියුනිකේෂන් මැටීරියල්ස් හරහා sannivedana ද්‍රව්‍ය හරහා තමයි අපි මේක ජනතාව වෙත ලබා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒ සඳහා අපිට වැඩි ලොකු කාර්යභාරයක් සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයට තියෙනවා. මේ සමාජය තුලට ගෙනියන්න මොන වගේද අපි ඒක සමාජයට කැමති විදියට අපි ඒක දායාද කරන්න ඕන. ඔවුන්ගේ හැසිරීම, ඔවුන්ගේ චර්යාවන් වෙනස් කරන ආකාරයට ඒක ලබා දෙන්න ඕන. ඉතින් ඒ කරන්න සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ දායකත්වය පෞල් සෞඛ්‍ය කාර්යාංශයට නිරන්තරයෙන්ම අත්‍යවශ්‍ය වෙනවා. මම හිතන්නේ ඒ සඳහා හොඳ ටීම් එකක් සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ ඉන්නවා. ඉතින් ඒ තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ ඉදිරියටත් මෙම බැඳීම වැඩි දියුණු කරගෙන මවට, පවුලට, දරුවාට සහ මුළු සමාජයටම අවශ්‍ය සෞඛ්‍ය දැනුම ප්‍රවර්ධනය කරලා ඒ තුලින් යහපත් සමාජයක් බිහි කරන්න. අපි දන්නා විශේෂයෙන්ම යෞවනයන් අපිත් එක්ක අද යෞවනයනුත් මෙතන ඉන්නවා. ඒතර යෞවනයන් අතර යෞවනයන් තමයි අපේ අනාගත පරපුර වෙන්නේ. ඒතර ඔවුන් නිවැරදි මඟ පෙන්වීමකට අපිට ලක් කරන්න පුළුවන් නම් අපේ සමාජයම යහපත් වෙනවා අනාගතයේදී. ඉතින් ඒ හින්දා ඔබ සියලු දෙනාටම ලොකු දායකත්වයක් තියෙනවා. මේ තියෙන මේ sannivedana මේ materials ටික භාවිතා කරලා අපි ඉදිරියට අපේ යහපත් සමාජයක් බිහි කරන්න. මොකද අපි දන්නවා කාන්තා සෞඛ්‍ය, ඒ වගේම සුවනාරී සායන සේවාවන්, ඒ වගේම යෞවන සෞඛ්‍ය සහ අනිකුත් ප්‍රජනක සෞඛ්‍ය සේවාවන් වල ගොඩක් අඩුපාඩු අපි දකිනවා. සේවාවට වැඩි දැනුමේ අඩුපාඩු අපි දකිනවා. ඉතින් මේ දැනුම අපි වැඩි දියුණු කරන්න අවශ්‍යයි. ඒ සඳහා මේ දායකත්වය ඉතාමත්ම වටිනවා. මම හිතන්නේ මම ගොඩක් වෙලා කතා කරන්නේ. ඉතින් I really thank the Health Promotion Bureau and also taking this initiative a success and also to taking this message across the community to all the levels, right from the family level, the school level, the community level. So then we can form a better, develop the community with a very good attitudes
for successful living. So that should be our aim at the end. Thank you very much for your contribution, and also we take it very positively that these materials we will try to promote as much as possible in all our health education programs, our training programs, and see that it is maximally utilized by our health staff to improve health and well-being of our, especially the mothers, children, and their families. Thank you very much. Thank you, ma'am. She's Dr. Chisumali De Silva, Director, Family Health Bureau, Ministry of Health. ප්‍රියමිතුරුනි Facebook වලින් මොනවද කරන්නට පුළුවන්? ආගම ප්‍රචලිත කරන්න, සෙක්ස් ගැන කතා කරන්න, දේශපාලනය කරන්න, ආණ්ඩු හදන්න, පෙරලන්න, සියල්ල මැද්දේ සෞඛ්‍ය සංනිවේදනය කරන්න. එහි සාධනීය අවස්ථාවක් ඔබට ගෙනෙන්නට සූදානම්. වයස 35 කාන්තාවකගේ වයස වුණාම එහි යුගල පදය සුවනාරී සායන. සුවනාරී සායන ගැන පණිවිඩ අද සිට අප ප්‍රජාවට රැගෙන යන්නේ රටක් ලෝකයක් ලෙස අපගේ බලය අත්විඳී සමාජ මාධ්‍යයේ කැපී පෙනෙන අනගේ සගයෙක් සමග ඒ Facebook මුහුණු පොත අපේ නිල Facebook පිටුව දියත් කිරීම දැන් සිදු වෙනවා. සුවනාරී සායන ගැන නව මුහුණු පොත ජනගත කරන්නට ඇරයුම. I would like to invite you to launch the Facebook page. Mr. Kunle Adani, UNFPA country representative for Sri Lanka and country director for Maldives. සෞඛ්‍ය අමාත්‍යාංශයේ අතිරේක ලේකම් මහජන සෞඛ්‍ය සේවා වෛද්‍ය ලක්ෂ්මී සෝමතුංග මැතිණියට සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජනරාල් මහජන සෞඛ්‍ය සේවා විශේෂඥ වෛද්‍ය සුසි පෙරේරා මැතිණියට පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ අධ්‍යක්ෂිකා විශේෂඥ වෛද්‍ය චිත්‍රමාලි සිල්වා මැතිණියට මේ ව්‍යාපෘතියේ මෙහෙයුම්කරු අපේ අධ්‍යක්ෂතුමන් සෞඛ්‍ය ප්‍රවාදන කාර්යාංශ අධ්‍යක්ෂ වෛද්‍ය රංජිත් බටුවන්තුරාව මැතිතුමන්ට මාධ්‍ය හා ජීවන නිපුණතා අංශ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය අසාන්ති බලපිටිය මැතිණියට සහ එම ඒකකයේ සියලු සමාජිකයන්ට දැන් to officially launch the Facebook page for Swarnari Clinics, which focuses on carrying specific messages related to women's health on social media, we would like to invite the following dignitaries: Dr. Lakshmi Somatunga, Mr. Kunle Adeni, Dr. Susi Pereira, Dr. Chitramali De Silva, Dr. Ranjit Baltawantudava, and Dr. Asanti Balapitiya. ප්‍රියමතුරනි ඊට කලින් එහි තේමා පාඨය මෙසේ සටහන් වෙනවා. මම අද සතුටින් බොහෝම උනන්දුවෙන් ආසාවෙන් මේ වැඩේ කරන්නයි කියලා ඔයගොල්ලෝ හිතනවා ඇති. මමත් ගැහැණියක් නිසාද? නෑ. ඊටත් එහා ගිය දෙයක්. මම ඒක ඔයගොල්ලන්ට කියන්නම්. නෑ. ඊට වැඩිය හොඳයි අපි ඒක ඒගොල්ලන්ගෙන්ම අහමු. අවුරුදු 35 සුවනාරි සායනයට ආපු එක තමයි මගේ ජීවිතේ මට ලැබුණු හොඳම උපන්දින තෑග්ග. ගැබ්ගෙල පිළිකාවේ මූලික අවධිය හඳුනගන්න හම්බුනේ මේ සායනයට ආපු නිසා. මේ සායනයේදී කල්තියාම ගැබ්ගෙල පිළිකාවේ ප්‍රතිකාර කර්ම කරපු නිසා තමයි අද මම මේ විදිහට ජීවත් වෙලා ඉන්නේ. අවුරුදු 35 මේ තිලිනය ඔයාලටත් හම්බ වුණාද? කාන්තාවක් වන මම කාන්තාවන් සඳහාම වෙන්ටුණු සේවාවන් තියෙද්දි ඒව ගන්න මැලි වෙනකොට මගේ ආදරණීය ස්වාමි පුරුෂයා තමයි මේ සුවනාරී සේවයේ වැදගත්කම ගැන මට කියලා දීලා මේ සායනය සඳහා මාව යොමු කළේ. පිටතට පේන කිසිම ලෙඩක් නැති මාව මේ සායනය සඳහා යොමු කළේ මට තියෙන ආදරේ හින්දාම කියලා මේ පිළිකාව නිසා නැති වුණු බොහෝ කාන්තා ජීවිත ගැන අපේ මිස් කියලා දෙදි තමයි මම තේරුම් ගත්තේ.
ඒ වගේම තමයි මේ සුවනාරිසායනයේ වැදගත්ම මට දැනුණු ලොකුම දේ තමයි මගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කිරීම වගේම මගේ සියලුම රිපෝට්ස් මගේ පවුල කෙනෙක්ටවත් ලබලා දෙන්නේ නැතුව මගේ අතටම ලබා දීම. මම ගර්භණී අම්මා කෙනෙක් නෙමෙයි. මට පේන්න තරම් අසනීපෙකුත් නැහැ. දොස්තර මහත්තයා මට පුතෙක් වගේ. මම කොහොමත් ලැජ්ජාවෙන් හිටියේ. මම මේ සායනට ඇවිල්ලා මේව පෙන්වන්නේ කොහොමද කියලා. ඒත් මම සායනට ආවමයි දැනගත්තේ. දොස්තර මහත්තයාත් එක්ක සිස්ටයි මිසුයි දෙන්නම ඉන්නවා කියලා. ඉතින් මගේ ලැජ්ජාව නැති වුණා. මම ඕගොල්ලන්ගෙනුත් ඉල්ලන්නේ විශ්වාසයෙන් මේ සායනට එන්න. මට සිංහල කතා කරගන්නත් පොඩ්ඩක් අමාරුයි. මං හැදිච්ච පරිසරයත් එක්ක මේ වගේ දෙයකට එන්න පොඩි බයක් තමයි තිබ්බේ. එන්න ඉස්සෙල්ලා මං කොච්චර දේවල් හිතුවද. මෙතන ආවට පස්සේ තමයි තේරුනේ මේ අපේ මිස්ලයි ડોක්ටර්ස්ලයි ඔක්කොම සහෝදරයෝ වගේ ಜಾති ආගම් ભેද මුකුත් නැතුව අපිව සුවපත් කරන්න මහන්සි වෙන හැටි. ඔයාලත් එන්න. සතුටින් ඉන්න. දැන් ජනගත කරන්නට please come forward sir. Madam. ඩොක්ටර් ජීවරංග අපේ මාධ්‍යවේදීන්ට ටිකක් ආවරණය කර ගන්න ඕනේ වෙනවා දෙපැත්තට. We have to move. Yes. Dr. අද සිට ඔබ පිස්සදා බලන ස්මාර්ට්ෆෝන් එකේ අපේ Facebook අඩවියත් බලන්නට ඔබට හැකි වේවි. මා හිතන්නේ තාක්ෂණික උපක්‍රම හරහා රීච් එක වැඩි කරගන්නට අපේ සැලසුමක් තිබෙනවා. කොහොමත් සෞඛ්‍ය ප්‍රවාදන කාර්යාංශය blue tag verification තියෙන ලංකාවේ අංක 1 Facebook අඩවියක් බව අපි අමතක කරන්නේ නැහැ. ඒ හා සැමදී කතාවක් තමයි මේ. මුදල් යනු සියල්ල නොවුනත් මේ සියල්ල කරන්නට අත්‍යවශ්‍ය මූල්‍ය සහාය ලබා දෙමින් ඉතා හිතමිතුරු තාක්ෂණික සේවා හරියට ලබා දෙන අපේ හිතවත් ජාත්‍යන්තර ආයතනයකට අපි ආරාධනා කරනවා. මේ සියලු කටයුතු සඳහා මූල්‍ය දායකත්වය සැපයූ අපේ ආදරණීය එක්සත් ජාතීන්ගේ සංවිධානය යටතේ තිබෙන ආයතනය එක්සත් ජාතීන්ගේ ජනගහන අරමුදල හෙවත් UNFPA Mr. Kunle Adani, UNFPA Country Representative for Sri Lanka and Country Director for Maldives. Dear sir, I would like to invite you to address the gathering. UNFPA Sri Lanka has supported the Health Promotion Bureau for many activities over the years. The communication materials that are launched today were also with the support, financial and technical support from UNFPA. I would now like to invite Mr. Kunle Adani, representative of the United Nations Population Fund in Sri Lanka, to speak a few words. Very okay.
Dear Additional Secretary, Ministry of Health, Dr. Lakshmi Somatunga, Deputy Director General for Health Services, Dr. Sisi Pereira, Director FHB, Dr. Chichimale de Silva, Director HPB, Dr. Batu, other directors here present, Assistant Representative UNFPA, Ms. Madhusha Disanayake, other colleagues from UNFPA, ladies and gentlemen. It's very exciting watching a few of these videos, and I quickly learned a few things sitting here this morning. First, no compere smiled at me as much as this man, my friend here, smiled at me this morning, and I was so excited. But I know he was doing that for only one reason. He knew I understood everything he was saying. Yeah? The second thing I noticed watching those great videos produced by Dr. Batu and his team is that after decades of thinking my mother was a difficult mother-in-law, I realized that it's just the nature of mother-in-laws all over the world. It's just that, please correct me if I'm wrong. Because you say you don't agree. So I need to apologize to my mom and say, well, this is a global phenomenon. It's in the genes and your mom. Because even when the mother-in-law realized and was corrected, she still couldn't accept it. She had to blame someone. My son, I moved there. But very interesting. But colleagues, friends, I'm so excited to be here this morning. It just shows the important work that we do as health experts, people who have been entrusted with the health of a nation. Oftentimes, we really focus on the clinical services and the importance of, access to healthcare in facilities. But also, we understand that public health goes much beyond clinical services, as also addressing behavioral change, making sure that the right communication and information gets to people, and that is the beginning of healthcare and the health and well-being of the population. My conversation here is to say that even at these most challenging times for Sri Lanka in the health system of Sri Lanka, at no time do we really need to reinforce our messaging to ensure that people, oftentimes when we come into a period of chaos, of strife, the mental thing that comes to people's health is that things have stopped, that access to services, even before trying to access those, what just comes is that we have a national threshold to withdraw. I feel like these beautiful videos, even though they seem to have been in process for a while before the issues we currently face, have, of no better time, have they come to light. I particularly congratulate the ministry, the entire Ministry of Health for the good work, of working together. As Dr. Batu has said and Dr. Chichimale also said, that the coordination and collaboration to deliver such good work is very important. I love the quality of the videos, I must say, and I was going to ask you on the side that this really produced internally, that this is very good. To speak particularly about what we pick from it, is that even though as the Sexual and Reproductive Health Agency of the United Nations, it would appear that we really speak about women's health. But women's health also cannot be guaranteed without men's health. Indeed, women stand at the cusp of family health. Women are the major caregiver, women are the health providers, women are extremely important to the well-being of the family and the child. And I don't have to speak statistics here. We know the survival rate of children who lose their mothers before their first birthday, and the conversation on family health as a general information package is very essential. As I was watching, I was asking, my mind was going, okay, so where's the women, where's the women issue there? But it's so good. The way the messaging, is passed, it's almost difficult to, decipher that it is targeted at health workers. I believe that
even the general population, like you said, will be able to assimilate this information, and it's good. The second thing I want to highlight is that when we speak about family planning, we do not only speak about when people do not want to have children. People who also want to have children is very important in speaking about family planning. So the conversation on subfertility is indeed essential and very key. It's not talked about as much as we believe it should be. And even though, statistics say from the DHS that women in Sri Lanka want to have 1.9 children, and we know that people also want to have children, and they need the support to have children when, and the number they choose to have. So these videos are also key about that. Watching men's health, watching videos on men's health is also very important. Oftentimes our cultures are generally, especially in the global south, to see men as macho, as not having conversations, not being able to talk about the issues that affect them, be it mental or physical. But we also know that men's health is also reflective of the rights of men, but also the implication on the health of the family and a nation. Just yesterday, I stumbled on a video of a wrestling match that some of us here might know, UFC, and a fighter had just won, and he was dedicating his victory to his friend who had just taken his life a few days before then, unfortunately, we say. And the message was that men should also speak. It's okay for men to speak. It's okay for men to cry. It's okay for men to seek medical help on anything that is affecting them. Carrying the burden of a family in their minds and not being able to share and also speak about their own health does not serve anybody or the entire nation, in any good. So I really appreciate the fact that we're delving down into men's health. I see this as a continuous collaboration. I'm so excited that UNFPA is part of a partnership to bring these wonderful products to the people. Social media, as it was said here, and I saw in the video, is now a very important and very veritable tool to reach our people. Internet penetration in Sri Lanka is so high. It's important that we use this, we leverage these opportunities. Everybody in Sri Lanka is carrying a smartphone. At the risk of sounding unequal, but when I see everybody, I say a lot of people is carrying a smartphone. How can we reach people with the information they need, while also equally bypassing many barriers that we know, could be before people? The other issue there is that the social media also has its own, it also carries, because it's a platform, right? It's not anything of substance. If we don't put quality, good, right information there, people will access information that is not good for them, and they make wrong decisions, or decisions that might not be important or positive for their lives. So I appreciate this. UNFPA, continues and will continue to support the Ministry of Health in these endeavors to reach Sri Lankans with good, high quality, impactful, and life-changing messaging. I thank you very much for listening to me. Thank you, sir. What golden ideas. I think it's better to translate to Sinhala. Tikak. Yes. Thank you, Mr. Adani, for highlighting the importance of having accurate information on women's health, maternal and child health, and men's health, and the importance of disseminating this key and accurate information in a relatable manner using digital media, which is highly used in Sri Lanka. එක සිංහලෙන් මා කියන්නම්. ඔහු අදහස් කළේ මෙතෙක් කල් කතා කළේ ළමා හා කාන්තා සෞඛ්‍ය ගැන, දරුවන් ගැන, දැන් පිරිමි අපි ගැනත් කතා කරනවා. ඒ වගේම මේ සඳහා ප්ලැට්ෆෝම් එක නැත්නම් වේදිකාව විදිහට ඩිජිටල් මාධ්‍ය යොදා ගැනීම අතිශය වැදගත් බවයි එතුමා ප්‍රකාශ කළේ. එතුමාගේ නම සිංහලෙන් සඳහන් කරන්නේ ප්‍රිය මාධ්‍යවේදී මිතුරනි
ඔහු එක්සත් ජාතීන්ගේ ජනගහන මුදල එනම් UNFPA ආයතනයේ ශ්‍රී ලංකාව සඳහා නේවාසික නියෝජිත ඔහුගේ නම කුන්ලේ අදනි මහතා. Mr. කුන්ලේ අදනි. That's very useful and very golden speech. Thank you very much. මීළඟට අපි ලේකම්තුමා තව සුළු මොහොතකින් පැමිණෙනවා. අපට ආරංචි ලැබුණා. ඉතින් මා කැමති තවත් ඉස්සවුවකට ඔබ ගෙන යන්න. ඇය සිහින රසක් දකින්නයක්. හැම සිහිනයකම කෙලවර මෙරට මහ ජනතාවට උසස්ම නවීනතම මෙන්ම ප්‍රායෝගික සේවාවක් ලබා දීම. ඇය එකල මෙකල හැමදාම ඒ අරමුණේ හිටියා. අපේ මේ වෑයමේ අග්‍රඵලය ගැන අනාගත සිහින දකින ඇය අප දැනුවත් කරන්නට අප බලගන්වන්නට අප මෙහෙයවන්නට අද පැමිණ සිටිනවා. වඩාත් ප්‍රායෝගික තීන්දුව తీරන ගන්නා සෞඛ්‍ය අමාත්‍යාංශයේ අපේ හිතවත් නිලධාරණයක් වන සෞඛ්‍ය අමාත්‍යාංශයේ අතිරේක ලේකම් මහජන සෞඛ්‍ය සේවා වෛද්‍ය ලක්ෂ්මී සෝමතුංග මැතිණිය ඔබේ හිතේ තිබෙන සතුට අපට කියන්න. I would like to invite Dr. Lakshmi Somatunga, Additional Secretary of the Ministry of Health, to speak a few words and to share the vision of the ministry to provide the citizens of Sri Lanka with the most modern medical technologies. Ivan, good morning. UNFP representative Mr. Kunle and all his officials who are present here, our Deputy Director General Public Health Services too, and two directors, Maternal and Child Health and Health Promotion Bureau, all other specialist doctors and all the members of the family, health family, and dear media personnel, ladies and gentlemen. It's a pleasure to be a part of this. I was determined that I should be here despite the busy schedule because this subject is very important. Happy family. Strong and happy families create a sense of well-being within the family and in each member of the family. It is really important because of that it leads to better understanding, better communication within the family, especially for children. They feel safe and secure. We know how important is happy family because happy children today will be happy citizens tomorrow. And if all can lead a happy family life during childhood, the world would be much more beautiful than now. We know all of these things, but there's a definite gap between what we know and what we practice. So our Health Promotion Bureau, very important unit of the Ministry of Health, is taking their maximum efforts to bridge this gap with the input of all other relevant stakeholders and especially with the development partners like UNFPA. I am failing in my duty if I do not appreciate their effort, though it is a part of their duty. Everything is our duty, but anyway, going out of the way, touching the aspects of life that are not spoken oftenly is a great thing. I can remember at a similar occasion I told, why don't you prioritize men's health? Did I? Yes, Damini, I can remember I told you especially. He has gone to take the secretary up, I think, and you have taken that comment, I think, seriously, and I am very happy to see that that is implemented.
at the international level, always when there's a questionnaire or when there are fora, different conferences, they ask whether we reach, member countries, whether they reach women and children. But that is not the case in Sri Lanka. Our services are for everybody, and our women, they grab the services very easily because maybe due to many factors, especially the literacy, because opportunities are equal for both men and women. But when you consider, because of the fact that Sri Lankan women are educated, they look after children very well. That is why we easily achieved our universal immunization and universal health care. But when it comes to men, those services are available, especially the preventive services, they don't utilize to the extent women utilize. I'm talking with the responsibility because when you see our statistics, the utilization of healthy lifestyle centers, mostly the women. And this is very well illustrated in our final statistics and data information. Also, our women, they live on average 3.8 years more than, almost 4 years more than men. And our men, they more likely to get mental problems as well. And when you see all other diseases also, so we don't like this situation. So our services are for everybody. And if this message will be disseminated well using this new technology, I think the situation will be different in future. So I'm very happy that Health Promotion Bureau had taken this initiative. And I fervently believe that there will be a difference in attitudes. Before concluding, I want to speak few words in Swabhasha. සැබවින්ම අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ මේ කණ්ඩායම අති වැදගත් දෙයක් මේ අද එළි දැක්වුවේ. ඒ මන්ද ඇතැම් අය බොහෝ අය වැඩිපුර කතා නොකරන පැතිකඩවල් ගැන මේ එළි දැක්වීමේ තියෙනවා. විශේෂයෙන්ම අපේ පුරුෂයන්ගේ සෞඛ්‍ය ගැන, යෞවනයන්ට තියෙන ප්‍රශ්න. ඒ මොකද අපේ සංඛ්‍යා ලේඛන ගත් කල විශේෂයෙන්ම නිවාරණ කටයුතු සඳහා අපි විසින් මහා ජනතාවට ලබා දෙන ඒ සේවාවන් කවුද භාවිතා කරන්න කියලා බැලුවහම වැඩිපුර ඒවා භාවිතා කරන්නේ අපේ ස්ත්‍රී පක්ෂය. අපේ කාන්තාව. අපේ කාන්තාවෝ බුද්ධිමත් නිසා ළමයින්ට දෙන සේවාවත් උපරිම වශයෙන් ලබා ගන්නවා. උපරිම ඵල නෙලා ගන්නේ අපේ කාන්තාවෝ සහ ළමයි. හැබැයි අපේ පිරිමි පක්ෂය කනගාටුවෙන් උනත් කියන්න ඕනේ උදාහරණයක් වශයෙන් ගත් කල සුවදිවි මධ්‍යස්ථාන මේ නොමිලේ ලැබෙන සේවාවන් ලබා ගන්නේ නැහැ. ඊටාත්ම මද වශයෙන් තමයි කාන්තාවන් හා සසඳන කල අපේ පිරිමි පක්ෂය මේවා ලබා ගන්නේ. අපි මේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ මේ එළි දක්වන මේ මෙවලම් වලින් මං හිතනවා මේ තත්ත්වය වෙනස් වෙයි. ඒ මොකද දැනට අපේ ආයුෂ කාලය ගත්තත් අවුරුදු 4ක විතර පරතරයක් තියෙනවා
කාන්තා පක්ෂය වැඩිපුර ජීවත් වෙනවා ආයු කාලේ. ඒක හොඳයි. ඒ වුණාට අපි කැමති ගෙදර තාත්තත් ඒ විදිහටම ආයු කාලය වැඩි කරගන්න. ඒක පවුලට හොඳයි. මොකද වියපත් උනත් ඒ අයගේ අත්දැකීම් මහත් සම්පතක්. ඉතින් නිරෝගීම දීර්ඝායුෂ ලබා දීමටයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ අපිට අවශ්‍ය. අපි මේ ඉල්ලා සිටින්නේ අපේ මේ නොමිලේ දෙන සේවාවන් ලබා ගන්න කියලා. මොකද අපේ ඇතැම් බොහෝ රෝග තත්ත්වයන් ගත් කල ඒ රෝග තත්ත්වය වැඩිපුර තියෙන්නේ පිරිමි අයට. බොහෝ පිළිකා තත්ත්ව ගත්තත් එහෙමයි. මානසික ආබාධත් එහෙමයි. මෙහෙම දෙයක් තියෙනවා යම්කිසි රෝගාබාධයක මූලික අවස්ථාවේදී තමන්ට දැනුණත් යාමට මදක් අදිමදි කිරීමේ ගතියක් එහෙම කරන්න එපා. සියලු දෙනාටම භාවිතා කිරීමට මේ සෑම සේවාවක්ම අපි කියන්නේ. ඉතින් මේ මෙවලම් ගැන අද දැක්ක වචන කීපයක් කියනවා නම් ඊටාම හොඳට ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ අපේ යෞවනයෙන් කතා කරන පොඩි භාෂාවක් තියෙනවා කොලෝකිය විදියක්. ඒකටම ගැලපෙන්න මොහොම මනරම්ම ඉදිරිපත් කළා තියෙනවා. එහෙම තමයි තියෙන්න ඕනේ. සමාජීය සහ සංස්කෘතිකම වශයෙන් මිනිස්සු වැළඳ ගන්න විදියට තමයි කාලේ විදියට රටාව විදියට ඔබේ මේ නිෂ්පාදන ඇවිල්ලා තියෙනවා. ඒක ගැන සන්තෝෂයි. බොහොම තාත්විකයි. ඒ වගේම තාක්ෂණික සහාය කියලා මම දැක්කා. ලොකු ලෑස්තුවක් තිබුණා. ඒ හැමෝගෙම ශ්‍රමය මේ වෙලාවේ අපි ඊටමන්ම බෙහිමින්ම අගය කරනවා. ඒට ගැළපෙන සංගීතරාවයක් තිබුණා. බොහොම හොඳ රූපරාමු තෝරාගෙන තිබුණා. මම මේ කතා කරන්නේ අතිරේක ලේකම් විදිහටම නෙවෙයි. මම ලාදුරු මර්දන ව්‍යාපාරයේ වැඩ කරනකොට ඒ අපේ සමාජ අලෙවි කරන වැඩසටහන බාරව හිටිය වෛද්‍ය නිලධාරී. එතකොට මම ඉතින් ඒකින්ද ඒ දැනුමත් එක්ක සහ සාමාන්‍යයෙන් නරඹන්නෙකු ලෙස බැලුවහම ඊටාත්ම උසස් මට්ටමින් මේ දේවල් තිබුණා. ඉතින් ඒකට බොහොම ස්තුතියි. ඒක බොහොම අගය කරනවා. හදවතින්ම මම මේ දේවල් බලලා ඒකේ අදහස හොඳට හිතට අරගෙන ඒක තම ජීවිතය සෞඛ්‍යමත් කිරීමට උපයෝගී කරගනී අපේ ජනතාව කියලා බලාපොරොත්තු වෙනවා, ප්‍රාර්ථනා කරනවා. මොකද අපේ අවසාන අපි බලාපොරොත්තු වෙන්නේ සෞඛ්‍යමත් දෙයක්. බොහොම ස්තුතියි. අපි ඒ අතරතුරේ thank you madam. සභාවට සපත් වූ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම් සෞඛ්‍ය ලේකම් විශිෂ්ට පරිපාලන සේවය නිලධාරියෙකු වන ජනක ශ්‍රී චන්ද්‍රගුප්ත මහත්මයන් පිළිගන්නවා. ඔබතුමාන්ට බලනත් එක්ක යලි අපිටත් බලන්න ආස. අර මැඩම් කිව්වා වගේ එකේ මේ යූත්ලාගේ වගේම සමහරව කියනවානේ පොඩි සෙක්ස් ටච් එකකුත් තියෙනවා කියලා. දැන් ඒක නැතෝ කොහොමද කතා කරන්නේ කියලා අපේ මාධ්‍යවේදීන් කතා කළේ. ඒ ඔක්කොමත් එක සර් බලන්න. මෙන්න මේක තමයි මැඩම් කතා කරපු වීඩියෝ.
ෆෝන් වල එල්ලිලාම ඉන්න ඕන නම් මොකටද අපි ට්‍රිප් එකක් ආවේ? අයියෝ මම මේ Facebook friends ලගේ post එකට like දදා හිටියේ. Facebook එකේ friends ලා 5000ක් හිටියට ඔයත් එක්ක ට්‍රිප් එකක් යන්න පුළුවන් යාළුවෝ කී දෙනෙක් ඉන්නවද ඔයාට? මම කියන්නම් පට්ට ගේම් එක ප්ලේ කර කර ඉන්නේ. ඉන්ටර්නෙට් එකේ පට්ට ගේම් තියෙන්නේ තනියම ඉන්නකොට කරන්න දෙයක් නැති හින්දා කරන්න. යාළුවෝ සෙට් එකක් මැදට වෙලා තනියම ගේම් ගහන්නේ කීයේ පන්ති වැඩක් කියලා දවා හිතන්න. ඕගොල්ලෝ තනියම කරපු දේවල් අපි එකතු වෙලා ෆෝන් පැත්තකට දාලා අපිව කරමු. ගේම් කරමු, chat කරමු, සින්දු කියමු, කතා කියමු. දැන් ඔයා සෝදානම්ද කසාදෙට? මම විතරක් කොහොම තනියෙන් ලෑස්ති වෙන්නේ? දුත බඳපු කපල් දැනුවත් කරන වැඩමුළු තියනවා කියලා. අපි දෙන්නටම යන්නත් පුළුවන්. අම්මෝ බබා. ඔයාගේ නෑයෝ නම් ඔයා වගේ නෙමෙයි ඈ. ඕක දුම්මයි ඔය. ඒ අතින් ගත්තම ඔයාගේ අය කියලාත් වැඩි වෙනසක් නෑ හොඳේ. නෑනේ නේ. ලිංගික ගැටලු වැඩි හරියක් විසඳ ගන්න පුළුවන් ඇදේදි නෙවෙයි. කතාවේ. මම ඔයාව අපේ ක්ලිනික් එකට රෙජිස්ටර් කරා. ඔයා මතක ඇතුව දිගටම ෆෝලික් පෙත්ත ගන්න. ඔය මදයි. අපි දෙන්න අවබෝධයෙන් ඉන්න නිසා ගන්න ඕන තීරණ ගැන වෙන අයට අත ගන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. අපිට එන්න ඉන්න පැටියගෙන ඉන්න. ඔයාලා කොච්චර උඩ පැන පැන hina වුණත් වැඩක් නැහැ. එයක් පිරෙන්නේ දරුවෙක්ගේ hinaවේ. තාවන්ගේ හේතු නිසා තවත් තුනෙන් එකක් පිරිමින්ගේ හේතු නිසා ඉතිරි තුනෙන් එක හඳුනා නොගත් හේතු නිසා සිදුවෙනවා කියලා. මෙන්න තාත් වෙනකොට මෙයා දගලන්න පටන් ගන්න. එහෙමද? කොහොමද මේ බොසා උදේ ආව විතරයි දැක්කේ. වලකටම ආවෙලෙන් ටොයිලට් එක අසරින් ගන්න. සර් යනවා පේනවා සර් එනවා පේනවා සර් ආපහු යනවා පේනවා. සර් ඉන්නේ මේ දවස්වල ලොකු ප්‍රශ්නයක. සර් එක්ක වෙන මොනවා හරි කතා කරන ගම ෂේප් එකේ අහලා බැලුවා නම් හරි මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒකට ඉතින් සුසුම කෙනා ඔයා තමයි. මුත්‍රාශය ගබඩාවන මුත්‍රා පිටතට ගෙනියන්නේ මුත්‍රා මාර්ගය හරහා. පිරිමින්ගේ මේ මාර්ගය රායගේ මෙය ඉතා ශීඝ්‍රයෙන් සිදුවෙනවා. මේ විශාලවීම ඕවා ඉතින් අපි ලංකා අපරිත් තමයි. පාරමී මොකද ඔය දරුවෝ කෑ ගහන්නේ? පොඩි ළමයි සතුටින් කෑ ගහන එකත් ඔයාට වදයක්ද? ඔයා මැරෙනව නම් තනියම මැරෙන්න. මාව මරන්න නැතුව. පාරට අර ගොනාවාගේ බයික් එක දාපු බයිසිකල් කාරයට බයින්න. ඔබ වැඩට ආවේ නැත්තේ. මොකක් හරි අප්සෙට් එකක් වුණා. බුසා ඊයේ දෙකේ පො මචං. ගෙදරත් ලුණත් පිරිමි අය තමා පෞරුෂයෙන් හීන දුර්වල කෙනෙක් යයි සිතයි කියා ඒවා පිටතට පෙන්වන්න කැමති වෙන්නේ නැහැ. ඒ නිසා පිරිමි කෙනෙකුගේ මානසික ගැටලුවකදී එය පිටතට පෙන්වුම් ගන්න පෙළඹෙනවා.
තාත්තා දැන් ලොක්කෙක්නේ. ඒකයි කලින්ම ගෙදර එන්නේ. අපි හැමෝම මග බලාගෙන හිටියේ. අදත් මෙහෙමද? මේ කවදි වෙන ප්‍රශ්නයක්ද මන්ද? මෙයා මට දැන් ඉස්සර වගේ කැමති නෑ. වෙන කාත් එක්ක හරි සම්බන්ධයක් තියෙනවද මන්ද? මට මෙච්චර දෙයක් වෙලත් මෙයාට ගානක් වන්න නැතුව ඉන්නවා. ගෑණියෙක් සතුටු කරන්න බැරි නම් පිරිමියෙක් ඇති වැඩේ මොකක්ද? ලිංගික අප්‍රාණිකත්වය ගැන විද්‍යාව දියුණුව. ලේකම්තුමනි තෝරාගත් කොටස් කීපයක් ඔබ වෙනුවෙන් විශේෂයෙන් අපි නැවත පෙන්වා සිටියේ. දැන් සූදානම් අපි මේ හමුවේ කූට ප්‍රාප්තිය සඳහා. අපි මෙතෙක් වර්ණනා කළ ඒ අනගි වීඩියෝ sannivedana මෙවලම් ජනගත කිරීමට අපි සූදානම්. ලේකම්තුමනි කෝකටත් තෛලය නොව තෙලට දැමූ QRම අපි ඒ සඳහා පාවිච්චි කළා. දැන් QR ගමේ ගොඩේ සිදාදියේ කවුරුත් පාහේ දන්නා නිසා විතරක් නෙවෙයි සෞඛ්‍ය sannivedanayටත් වියදම් අඩු අනගි ප්‍රතිඵල දෙන නවීන තාක්ෂණය මේ කාලයට අතිශයින් කාලෝචිතයයි අපි කල්පනා කළා. එනිසායි QR හරහා අද සිට මෙය ජනගත කරන්නේ. තව සුළු මොහොතකින් ඔබටත් අතබනුවෙන් එනම් ඔබේ ජංගම දුරකථනයෙන් එය බලන්නට පුළුවන්. අතබනුව කිව්වහම ඔබ බලනවා අත දිහා. ඒ තමයි සිංහල වචනේ මොබයිල් ෆෝන් එකට. ඒ වගේම රස විඳින්න පුළුවන් අර බාගෙට බැලුව සමහර අතිශය සංවේදී වීඩියෝ ඔබට ගෙදර ඉඳන් හිතේ හැටියට බලන්නත් පුළුවන්. මෙතෙක් කල් ඒවා අපි බැලුවේ හොරෙන්. QR කේතේ ජනගත කිරීමේ සුබ මොහොතේ ප්‍රධාන ආරාධිතයා වන කීර්තිමත් පරිපාලන නිලධාරියෙකු වන සෞඛ්‍ය ලේකම් ජනක ශ්‍රී චන්ද්‍රගුප්ත මැතිතුමන්ට ඒ වගේම අපේ අතිරේක ලේකම්තුමියට නියෝජ්‍ය අධ්‍යක්ෂතුමාට අපේ අධ්‍යක්ෂතුමන්ට ඒ වගේම පෞල් සෞඛ්‍ය සේවා කාර්යාංශයේ අධ්‍යක්ෂතුමන්ට ඒ වගේම අපේ UNFPA ආයතනයේ නේවාසික නියෝජිතතුමන්ට සහ අර කලින් අපහ සමග එක්ක සියලු ආරාධිතයන්ටත් අපේ ඒකකයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය අසාන්ති බලපිරිය මැතිණිය ඇතුළු කණ්ඩායමටත් අපි ආරාධනා කරනවා. The most awaited moment for today has now arrived as we are about to launch the Happy Family video package to the public. We would like to invite the dignitaries to launch the material to the public. So I would like to invite you to the stage. Yes. මේ අතිශය වැදගත් මොහොතක්. Sir, please come. Yeah. මේ අධ්‍යක්ෂණය කරන්න අපේ මාධ්‍යකරුවන් විසින් මොකද ඔවුන්ගේ කැමරාවේ සටහන් වෙන්න ඕන. සිංහල භාෂාවෙන් කියන්නම් ඔබට සමහර පුද්ගලයන්ගේ ඉසේ සිට පාදයේ දක්වා රූපය ලබා ගැනීමේදී සමහර අයගේ මුහුණු කැපී යන බව අපිට තේරෙනවා. ඔබ බලන්නේ එය බැලන්ස් කරගන්න. අපි අකුලසනාදකින් ඒ ජනගත කිරීම සටහන් කරමු. දැන් මෙතෙන් සිට තව සුළු මොහොතකින් මේ දෙපැත්තේ ඔබට QR කේතය පෙනේවි. ඔබ ස්කෑන් කරලා දැන් දෙකේ පන්තියට ගිය ශ්‍රී ලාංකිකයන් පවා QR වලට හරිම ෆැමිලියර්. නිසා QR එක තව දුරටත් ප්‍රශ්නයක් නෙවෙයි. QR. ඔබ කල්පනා කරන්නේ මෙය කෙසේද බලන්නේ ඔබට කාඩ් එකක් ලැබෙවි. ලැබුණත් නොලැබුණත් අපේ ශ්‍රව්‍ය දෘශ්‍ය ඒකකයේ පිරිස QR කේතය මේ දෙපස screens වල දර්ශනය කරાવી. තිරවර දර්ශනය කරાવી. Yes, Arad. You have to tell something in English.
All the videos that you saw today can be watched anywhere, from anywhere in the world by scanning this QR code. Those who at the audience, you will receive a card with the QR code. You can scan it and view these videos from anywhere you want. සූති අපේ සියලු සම්පත් දායකයන්ට යලි අතුල සන්නාදයක් ප්‍රියමතුරුනි අපි බොහෝ වෙලාවක් බලා සිටි මොහොත ප්‍රිය මාධ්‍යවේදී මිතුරුනි ඔබට හෙඩ්ලයින් එකක් දාන්න පුළුවන් තෙල් වලට විතරක් නෙවෙයි සෞඛ්‍යයටත් QR කෝඩ් එකක් කියා. ඔබට හොඳ ප්‍රවෘත්තියක් වේවි මීළඟ කතාව අපි තාම ගෞරවයෙන් ආරාධනා කරනවා ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය ක්ෂේත්‍රය දැඩි තීරණාත්මක සහ ඉදිරිගාමීව යා යුතු මොහොතක ඊට සරිලන නායකත්වය ලබා දෙන කලක් තිස්සේ අපේ රටේ ජනතාව සමග ගැටෙමින් ඔවුන්ගේ දුක වේදනාව හඳුනන ඒ මතු නොව සෞඛ්‍ය ක්ෂේත්‍රයේ මුල සිට අග දක්වා පැමිණි අපේ නායකත්වය සෞඛ්‍ය ලේකම් ජනක ශ්‍රී චන්ද්‍රගුප්ත මැතිතුමනි ඔබතුමා අතිශය කාර්යබහුල වුණත් පැමිණීම අතිශය වාසනාවන්ත කාරණයක් අප ආරාධනා කරනවා මේ මොහොතේ ඔබේ ආමන්ත්‍රණය කරන්න. I would like to now invite Mr. Janagat Sri Chandragupta, the Secretary of the Ministry of Health, to speak a few words. Good afternoon, everyone. UNFPA country representative and their team, then Additional Secretary Public Health Dr. Lakshmi Somatunga and her team, and also we have some gathering here, distinguished gathering, ladies and gentlemen. It's my great pleasure to be participating at this important launching ceremony. Thank you for inviting for me to participate in this meeting also. As we everyone know, understand the present situation of the country of Sri Lanka, especially health sector facing a lot of challenges, difficulties during this period. Anyhow, we are in the safer side, I think so. We would be able to manage it. Most of our development partners assisting for us to resolve our major health issues. I am very much thankful to them too also. Especially I must say that few words in this happy family video package to 2022. Then I think Dr. Balapiti also invited for me to attend this meeting. She is my neighbor. Then she asked me to, then she encouraged me to come anyhow. Then even the Dr. Lakshmi Somatunga, then she also invited me to participate. Then that's why I wanted to participate in this important ceremony. I am very much happy again. Then I want to say some few words in Sinhala medium. සතුටු පවුල පිළිබඳව මම හිතන්නේ අපි කවුරුත් කාලෝචිතව මම හිතන්නේ කතා කරන්න ඕන මාතෘකාවක් තමයි මේ අවස්ථාව. මම හිතන්නේ ඊටමත් සුදුසුම අවධිය මේකයි. ඒකට මේ කාලේ මම හිතන්නේ අපි මේ පිළිබඳව කතා කිරීම සඳහා සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයත් ඒ වගේම අපේ පවුල් සෞඛ්‍ය කාර්යාංශය Family Health Bureau එකතු වෙලා විශේෂයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශයත් ඒ වගේම අපිට මේ අපේ අනිකුත් ඩෙවලොප්මන්ට් පාර්ට්නර්ස්ලාත් එකතු වෙලා මේ පිළිබඳව මම හිතන්නේ අදහසක් දීලා අපි තාක්ෂණයත් එක්ක යොමු වෙලා ඉදිරියට යන්න ඕන කියන අදහස අරගෙන තමයි මේ කටයුතු කරලා තියෙන්නේ. ඒ පිළිබඳව එසේ කටයුතු කිරීම පිළිබඳව මම ඊටම සතුටු වෙනවා මේ වගේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීම පිළිබඳව. මම හිතන්නේ අපිට ඉදිරියේදීත් මේ ආකාරයට මම හිතන්නේ විවිධ වැඩසටහන් මේ අපි ජනතාව දැනුවත් කිරීමට කළ යුතු වෙනවා. විශේෂයෙන් අපි වර්තමානයේ දකිනවා සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඒ අපිට තියෙන ඖෂධ තත්ත්වයන් අපි කළමනාකරණය කරගෙන යන ගමන්ම අපේ රටේ ජනතාවගේ පෝෂණීය තත්ත්වය වර්ධනය කරන්න ඕන. ඊට පස්සේ ඔවුන්ට දැනුම ලබා දෙන්නට ඕන. විශේෂයෙන්ම දැනුවත් භාවය මම හිතන්නේ අපේ රටේ තියෙන අඩුවක් විදිහට තමයි මම දකින්නේ. ඒ දැනුවත් භාවය ඇති කරන්නට විශේෂයෙන්ම අපි ඒ පෞල් ලේඛකය අතර ඒ තුලින් තමයි අපේ සමාජයට පණිවිඩයක් දෙන්නට පුළුවන් වෙන්නේ. ඒතර ඒ ආකාරයට අපේ උත්තිකයන් විදිහට
ඔබ සැම මේ ගන්නා උත්සාහය පිළිබඳව මම ඉතාමත් අගය කරනවා. මේ උත්සාහය තුළින් අපේ සමාජයට යම්කිසි දැනුවත් භාවයක් ලැබිලා විශේෂයෙන් පවුල් ලේඛකය ඊට පස්සේ ගම ඒ පිළිබඳව ගමට පණිවිඩය අරන් යන්නට සියලු දෙනාටම හැකියාවක් ලැබේවි. මේ තුලින් මම හිතන්නේ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය පසුගිය කාල පරිච්ඡේදයේ පුරාවට විවිධ වැඩසටහන් කරා, දැනුවත් කිරීම වැඩසටහන් කරා. මොකද අපිට පසුගිය කාල පරිච්ඡේදයේදී අපිට කොවිඩ් වසංගත තත්ත්වය ආවා. කොවිඩ් වසංගත තත්ත්වය අවසන් වෙනකොට තමයි අපිට මේ ආර්ථික තත්ත්වය අවිලා තියෙන්නේ. ඉතින් ඒවා අපි සියලු දෙයටම සෞඛ්‍ය සේවකයන් විදියට, සෞඛ්‍ය නිලධාරීන් විදියට අපි සියලු දෙනාම මම හිතන්නේ ඉතාමත් හොඳ සූදානමකින් පෙර සූදානමකින් සිටින්නේ, දැනුවත් භාවයකින් සිටින්නේ. ඉතින් ඒ පිළිබඳව ඒ අපේ සෞඛ්‍ය සේවයේ උත්තිකයන් විදියට ඔබ හැම ගන්නා මෙහෙය පිළිබඳව මම ඉතාමත් අගය කරනවා. ඒ පිළිබඳව ස්ථිතවන්ත වෙනවා. අපි ඉදිරියටත් මේකේ වැඩසටහන් තුලින් නව තාක්ෂණය ඔස්සේ අපේ සමාජය ජනතාව දැනුවත් කරන්නට වැඩසටහන් කරමුයි කියලා පණිවිඩය ලබා දෙමින් ඔබ දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි. අපි ඔබට ආරාධනා කරනවා අර ඔබට දුන්න QR කෝඩ් එක තියෙන කාඩ් එකත් අරගෙන අපේ ආරාධනා මුත්තනි ටිකක් මෙතෙන්ට එන්න අපි සමූහ ඡායාරූපයක් ගන්න ඕන. We would like to invite all the dignitaries back on stage for a quick picture, and I would like to request all of you to bring the card along with you for the picture. Thank you. හොඳ ප්‍රශ්නයක්. ෆොටෝග්‍රාෆ් එක ලබා ගැනීමේදී මාස්ක් එක ගලවන්න පුළුවන්ද? හැබැයි මාස්ක් එක ගැලවුවට පස්සේ කතා කරන්න බෑ කියන එකත් එක්ක මොකද ජසර අපි දෙන්න විතරයි ඒක බ්‍රේක් කරේ. හැබැයි ඒක බ්‍රේක් කළේ අපි ඔබලකට එන්නේ නැති නිසා. එන්න. Dr. Supun, Dr. Nirosha, CCP and ඒ වගේම Dr. Amanti, madam, please come forward. පෞල් සෞඛ්‍ය කාර්යාංශ විශේෂඥ වෛද්‍යවරුන්ට එන්න madam. අපිට මේ ෆොටෝ එක ටිකක් සරුවට ගන්න ඕනේ. Dr. Sanjeev, sir, please come. Dr. Sanjeev from LS unit, Health Promotion Bureau. අර රවුල තියෙන ලොකු රවුලක් තියෙන ડોක්ටර්. ඔහු හැංගිලා ඉන්න හින්දා මම එහෙම කිව්වේ. හරි. Thank you sir, thank you ma'am. අපේ ලේකම්තුමා වෛද්‍ය සන්තේ බලපිටිය මැතිණිය පොඩි රහසකුත් එලි කළා. හැබැයි අපි ඔබට කියන්නේ නැහැ මේ කියන්න මේ දේවල් ලේකම්තුමාට. මොකද හේතුව එතුමා ඕනෑම වෙලාවක ජංගම දුරකථනයට පවා අපිට පවා ප්‍රතිචාර දක්වන මහත්මයෙක්. ලේකම්තුමනි සමහර විට ඔබ ටිකක් විනාඩි දෙකකට හමු වෙන්නට අපි මාධ්‍යවේදී උනොත් කැමැත්තෙන් ඉන්නවා. ටිකක් සුහදව කතා කරන්න. ඒ අතරතුරේදී අපි තාම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ සියල්ල දැක සතුටු වෙන ඒ වෙනුවෙන් සොඳුරු මඟ පෙන්වීම කළ තවත් අපේ මිතුරියකට අපේ මාධ්‍ය හා ජීවන නිපුණතා අංශ ප්‍රධානී සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂකා විශේෂඥ වෛද්‍ය අසාන්ති බලපිටිය මැතිණිය සතුටු කඳුළු අතරින් අපි කතා කරමු. I would like to invite the Deputy Director of the Media and Life Skills Unit of the Health Promotion Bureau, Dr. Asanti Balapitiya, to propose the vote of thanks. සුබ සන්ධ්‍යාවක් මධ්‍යහනයක් වේවා සියලු දෙනාටම. ඇත්තෙන්ම අද සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශය විදිහට අපට සතුටු දවසක්. සතුටු පවුල සඳහා යන මේ ගමනේදී
තවත් අංගයක් ඒට එකතු කිරීම ලැබීම අපි සතුටින් ඉන්නවා වගේම ප්‍රජාව සතුටු කිරීම අපේ පරම යුතුයකමක්. ඉතින් ඒ සඳහා දායක වීම සඳහා මේ වැඩසටහනට සම්බන්ධ වූ සෞඛ්‍ය ලේකම් එස් ජනක ශ්‍රී චන්ද්‍රපුත්‍ර මැතිතුමාටත් ඒ වගේම අපිට we know how UNFPA help us and facilitate our work. So my extended special gratitude to the country representative and the team from the UNFPA. ඒ වගේම අපිව හැම විටම ධෛර්යමත් කරමින් අපිට මඟ පෙන්වන අතිරේක රේකම් මහජන සෞඛ්‍ය වෛද්‍ය ලක්ෂ්මී සෝමතුංග මැතිණියටත් හැම විටම අපිව ගයිඩ් කරගෙන නැත්නම් අපිට මඟ පෙන්වලා අපිව නිවැරදි කරමින් අපිව ශක්තිමත් කරමින් අපිව ඉදිරියට ගෙන යන නියෝජ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් මහජන සෞඛ්‍ය සේවා වෛද්‍ය සුසී පෙරේරා මහත්මියටත් පෞල් සෞඛ්‍ය කාර්යාංශයයි අපි මං හිතන්නේ මේ ගමනේදී එකට යන්නේ. ඒ බොහොම සහයෝගයක් අපිට ලැබෙනවා. ඒ ගමනට අපට මඟ පෙන්වූ පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ අධ්‍යක්ෂක විශේෂඥ වෛද්‍ය චිත්‍රමාරී ද සිල්වා මහත්මිය ඇතුළු විශේෂඥ වෛද්‍යවරුන්ටත් අද මේ වැඩසටහනට සහභාගී වූ සියලු දෙනාටත් ඒ වගේම සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ අධ්‍යක්ෂක විශේෂඥ වෛද්‍ය රංජිත් බටුවන්තුඩා මැතිතුමා අපිට මඟ පෙන්වනවා. හැම වෙලේකම කාර්යයන් කරන්නට ලබා දෙන්නේ පුදුම ශක්තියක්. ඒ වගේම මේ සෑම කාර්යයක්ම සාර්ථක වන්නේ අපි ගාව තිබෙන ටීම් එක නැත්තම් මේ කට්ටිය එකතු වෙලා කරන වැඩ හින්දා. ඉතින් මේ වෙලේදී අපිට සහාය වූ සියලු දෙනාටම විශේෂයෙන් සියලුම විශේෂඥ වෛද්‍යවරුන්ට සංවර්ධන නිලධාරීන්ට ශ්‍රව්‍ය දෘශ්‍ය ඒකකයේ සියලු දෙනාටම සියලුම දෙනාටම අපි විශේෂම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ වැඩසටහන ජනතාව අතරට ගෙන යන්නට අපි දකිනවා මාධ්‍ය ආයතනය බොහොම ලොකු සේවාවක් අපිට ලබා දෙනවා හැම විටම. ඒ සියලුම මාධ්‍ය ආයතන වලට අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. මේ කාර්යභාරය සාර්ථක කරගන්නට තමුන්ගේ තිබුණු හැකියා දක්ෂතාත් එක්ක ටීම් එකක් විදියට වැඩ කරමින් කැපවූ කාර්යයක් කරපු මගේ යුනිට් එකේ ඉන්න වෛද්‍ය ගාමිණී සමරවික්‍රම මහතාට ඒ වගේම වෛද්‍ය ජීවරංග ගුණසේකර මහතාටත් ඒ වගේම මේ සියලුම කාර්ය සාර්ථක කරගන්නට අපිට හැම විටම අතහිත දෙන පරිපාලන නිලධාරී අනෝජා හේවගේ මහත්මිය සහ එම කාර්ය මණ්ඩලයටත් ඒ වගේම මේ කටයුතු සාර්ථක කර ගැනීමට උපකාර කර සියලුම සෞඛ්‍ය සමාජ හා තරුණ කණ්ඩායම් වලට මේ වීඩියෝ පට මේ ආකාරයෙන් අපිට ගෙනෙන්නට හැකි වුණේ මේ පිළිබඳව ලොකු තාක්ෂණික සහායක් ලබා දූ ආයතන නිසායි. ඒ අයවත් මේ මොහොතේදී අපි අමතක කරන්නේ නැහැ. විශේෂයෙන්ම විශේෂාංග වීඩියෝ වහදීම සහ මේ QR කාඩ්පත නිර්මාණයේදී අපිට දායක වුණ අය සියලු දෙනාම ඉන්නවා. මේ සියලු දෙනාගේම කාර්යවල එකතුවක් විදියට තමයි මේ ගමන අපිට යන්නට පුළුවන්. අපිට සිහිනයක් තියෙනවා සතුටු පවුල් හදන්න. මේ සතුටු පවුල් යන හදන ගමනට තමුන්ගේ දායකත්වයේ විවිධාකාරයෙන් එක එක පුජ්‍යල ලබා දෙන්න. නමුත් මේ අපි සියලු දෙනාම එකමුතු වුණොත් මේ සතුටු පවුල කවදා හෝ දවසක මේ ලක් දේශය තුල ඇති කරන්නට පුළුවන් වෙයි. ඒ සඳහා යන ගමනට සියලු දෙනාටම ආශිර්වාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද මේම උත්සවයට සහභාගී වූ සියලු දෙනාටම නැවතත් ස්තුතිවන්ත වෙනුවෙන් මම නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. ස්තුතියි ඔබට. දැන් දිවා ආහාරයට කරන ඔබට ප්‍රණීත ආරයුම සමගින් අපේ සෞඛ්‍ය sannivedanaye සෞඛ්‍ය sannivedana අරගල ඉතිහාසයේ සාක්ෂිකරුවන් වී විසිර යමු. සුබ දවසක්. මම සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ සුනිල් සුදී.